මෙච්චර එළවලු තොගයක් මම ටවුමට කොහොමද අරන් යන්නේ? එක්කෝ ටවුමට අරන් යන්නේ නැතුව ගමේම තියලා විකුණ ගන්නවා. අරන් යන්න එකකුත් නෑනේ. වැඩි තණ්හාව ඕනෙ නෑ. ගමේ මිනිස්සුන්ට ටිකක් අඩුවට දෙන්නත් පුළුවන්නේ මට. හෙට උදේම ගිහිල්ලා සෝමලාගේ ගෙවල් ගාව තියෙන කඩ කෑල්ල අස්පස් කරලා එතනින් එළවලු ටික දාගන්නවා. එළවලුත් හිග කාලයක් හැබැයි මේක. ටවුමෙන් නං එළවලු අඩුවට ගන්නවා කියන්නේ බොරු හැබැයි. මොකද එළවලුත් හිගයිනෙ දැන්. උදේට අරන් යන්න තියෙන එළවලු ටික ලෑස්ති කරගන්න ඕනි ගිහිල්ලා. මොකද ළමයෝ උදේ පාන්දරම මේ පැත්තේ? තව ටිකක් ඉස්සර වෙලා ආවනම් මට මොකක් හරි උදව්වක් ගන්ඩ තිබ්බා. මම උදව්වක් කරන්න තමා සේතම් මාමේ ආවේ. සියාතු මාමලාගේ කඩවල් පැත්තට ගියා. සියාතු මාමා තමා මට සේතම් මාමා කඩයක් දානවා කිව්වේ. ආ හරි හරි ළමයෝ, ඒකට කමක් නෑ. තව ටික දවසක් මං මේ කඩේ දානවා. මම එහෙනම් යනවා සේතම් මාමේ. ගෙවල් පැත්තටත් ගිහිල්ලා ආයෙ සියාතු මාමලාගේ කඩේට යන්න ඕනෙ. ආ හරි හරි ළමයෝ, ගිහින් එන්නකෝ එහෙනම්. සියාතු මාමා නං කිව්වේ මේ දවස්වල එළවලු මිල වැඩියි කියලා. මොකද එළවලු හිගයිනෙ මේ දවස්වල. සියාතු මාමා හවසට එන්නම් කිව්වා මේ පැත්තේ. මෝටර් ටික දුවකට කලින්ම ආරංචි වුණා සේතම්. මම මේ පැත්තට එන්න තමා හිටියේ. කොහෙද ඉතින් මේ වැඩත් එක්ක? කොහොමද ඉතින් බිස්නස් එහෙම හොඳයිද සේතම්? මගේ වගාව නම් සරුනේ මේ වගේ. මමත් ඔය ඉතින් සාත්තු කරලා සාත්තු කරලා තමා හදාගත්තේ අයියේ. නැත්තම් මගේ වගාවත් නෑ. වැඩේ නම් හොඳයි සේතම්. ගමේ මිනිස්සු ඉතින් නේද? මට ආරංචි ගොඩක් අඩුවෙන් ලුනේ එළවලු විකුණන්නේ. මේ කාලෙට ඉතින් එළවලු හිගයි තමා. එළවලු හිගයි වගේම මිලත් අහස උසටලු. කොහෙද ඉතින් ටවුමට මට අරන් යන්ඩ හොඳ වාහනයක් නෑනෙ. සීතම් කියන්නේ හොඳ මෝඩයා. මම මේ ළඟදි ටවුමට යද්දිනුත් එළවලු මිල බැලුවා. කොච්චර ගණන්ද? සීතම් රවට්ටලා එළවලු ටික ගත්තා නම් මට හොඳ ආදායමක් ගන්න පුළුවන් ටවුමට විකුණලා. මේ මුදලාලි මොකද අද පොලේ වෙළඳු අඩු? හරි හමන් එළවලුවක්වත් නෑ හොයාගන්න. ඔය මුදලාලි ගාවත් තියෙන්නේ හං වෙච්චයි තැලිච්චයි. මොකද මුදලාලි කතා කරන්නේ නැති? එළවලු හිගයිද මේ දවස්වල? එළවලු හිගයි වගේම තමා එළවලු මිලත් අහස උසට. මේ ටිකේ වෙළෙන්දොත් නැත්තේ වෙළඳාම් කරන්න කිසිම දෙයක් නැති හින්දා. මගෙත් මේ තියෙන්නේ අන්තිම ටික ඉතුරු වෙච්ච ටික. මේ ටිකවත් කොහොම හරි විකුණ ගන්න ඕනි. හරි හරි මුදලාලි. මම ආවේ මේ එළවලු ගන්න නෙමෙයි. මට මුදලාලිත් එක්ක පොඩි බිස්නස් එකක් තියෙනවා. මුදලාලි කැමතිද? මේ වැඩෙන් මුදලාලිටත් හොඳට ආදායමක් ගන්න පුළුවන්. මොකද කියන්නේ? හරි උන්නැහේ කියනවකො එහෙනම් බලන්න මොකක්ද කියලා. මේ වෙලාවේ ඒකත් වටිනවා. කීයක් හරි අතට එනවා නම් ඉතින් අපි කරමු. ආ සීතන්, මම මේ ළඟට ආපු ගමන් සීතන්වත් පොඩ්ඩක් හම්බ වෙලා යන්න ආවේ. පොඩි කාරණාවකට. මට ටිකක් වැඩිපුර එළවලු ටිකක් ගන්න ඕනේ සීතන්. ඒක. මොකක් හරි වෙන වැඩකටද අයියේ? ගෙදරට නං ඉතින් එකවර ගොඩක් අරන් ගිහිල්ලා තේරුමක් නෑනේ. නෑ සීතන්, මම මේ අනාථ මොඩම් වලට කෑම ටිකක් දෙන්න කියලා හිතන් ඉන්නේ. ටික දවසක් යනකම් එක දිගටම මට එළවලු ඕනේ සීතන්. ඒ ගැන සැකයක් තියාගන්න එපා අයියේ. පින් අතේ වැඩක් නේ කරන්නේ. මම තව ටිකක් ගණන් අඩුවටම දෙන්නම්. අලුත්ම එළවලු වලින් දෙන්නම්. සීතන් කියන්නේ එසේ මෙසේ මෝඩයෙක් නෙමෙයි. එළවලු ටික ඉවර වෙනකම්ම ඔය වැඩේ කරගෙන යන්න ඕනේ. දැන් දවස් කීයක් මම රවට්ටලා එළවලු ගත්තද? මේ වැඩේ නම් කියාපු බිස්නස් එක. තව මුදලාලිලා දෙන්නෙක් විතර අල්ලාගත්තා නම් තව ටිකක් වැඩිපුර අරන් යන්න පුළුවන් එළවලු. මුදලාලිට නම් දැන් හොඳට සරු ඇති. මොකද නැවුම් එළවලු තියෙන්නේ දැන් මුදලාලි ගාව විතරයිනේ. ඔන්න එහෙනම් මුදලාලි, වෙනද වගේම අදත් ඒ විදියටම එළවලු ටිකක් තියෙනවා. ඉක්මනට ගත්තා නම් හොඳයි. මේ උන්නැහේ බිස්නස් එක නම් ටිකක් හොඳයි. මේවට මුදල් දැම්ම දෙන්නද හෙට ඒවත් එක්ක එකවරම දෙන්නද? අද ගෙන ආපු වගේ මුදල් මට අදම ඕනි. හරි හරි ඔය ගෝනිය මෙහාට ගත්තනම්. ඔය වැඩේ ඉක්මනට කරගත්තෙ නැත්තං මට අද බිස්නස් එක කරගන්න වෙන්නෙ නෑ. අඩේ මේ ඉන්නේ ගුණේරිස් මාමා නේද? සේතම් මාමට බොරු කියලා එළවලු ගත්තේ එහෙනම් මේ වැඩේට තමා. මේක ගිහිල්ලා ඉක්මනට කියන්න ඕනි. මේ වැඩෙත් නරකම නෑ. හෙට ටිකක් එළවලු වැඩිපුර අරන් ගියා නම් හොඳයි. හෙට ටිකක් උදෙන්ම යන්න ඕනේ. කවුරු හරි දකින්න කලින්. ඔය ළමයා දැක්කද හරියටම ගුණේරිස් තමා එතන හිටියේ කියලා. මට ඕක බලාගන්නත් එක්ක අපි මෙහෙම වැඩක් කරමු. ඔව් ගුණේරිස් මාමම තමා හිටියේ. අනික එළවලු වෙළෙන්දෙක් එක්කම තමා කතා කර කර හිටියේ. ලොකු ගෝනියකුත් තිබ්බා එතන. හරි ළමයෝ හෙට අපි එළවලු දීලා ටික වෙලාවකින් ගිහින් බලමු අපිට එතකොට ඇස් දෙකෙන්ම බලාගන්න පුළුවන්නේ. ඔව් අපි එහෙම කරමු. සියාතු මාමා කඩේ මට පොඩ්ඩකට දීලා ගමනක් ගිහිල්ලා තමා හිටියේ. අර බලන්න අර බලන්න සේතම් මාමේ අපි එළවලු දාලා දුන්න බෑග් එකම තමා ඒක. මම හිතුවේ නෑ මේ මනුස්සයා මෙච්චර ජරා මනුස්සයෙක් කියලා. මේ මනුස්සයාගේ බොරුවට මම රැවටුණානේ. මගේ මහන්සිය වතුරේ ගියා දෙයියනේ. මටම තමා මේ දේවල් වෙන්නේ අයියෝ..